රාත්‍රී අහස දෙස බලන විට අපට පෙනෙන්නේ අනන්ත වූ තරු රටා සහ නිමක් නැති ඝන අන්ධකාරයක් පමණයි. ඔබ කවදා හෝ නිහඬ රාත්‍රියක තනිවම අහස දෙස බලාගෙන කල්පනා කරලා තිබෙනවාද? මේ අපට පෙනෙන තරු වලින් එහා මේ අඳුරු අභ්‍යවකාශයේ කෙළවර ඇත්තේ කුමක්ද කියලා. අපේ සෞරග්‍රහ මණ්ඩලය, අපේ ශීරපතය කියන මේ මන්දාකිරිය මේවායේ සීමාව කොතනද? අපි මේ ජීවත් වෙන්නේ විශ්වය කියන මහා සාගරයේ තියෙන වැලි කැටයක් තරම්වත් වටින්නේ නැති අතිශය කුඩා දූපතක. සාමාන්‍ය මනුෂ්‍යයා හිතාගෙන ඉන්නේ නූතන තාරකා විද්‍යාව සහ අපේ තාක්ෂණය දැන් තියෙන්නේ උපරිම තලයකට ඇවිල්ලා කියලා. අපි හබල් ටෙලස්කෝප් එක, ජේම්ස් වෙබ් ටෙලස්කෝප් එක වගේ දැවැන්ත දුර දක්න අභ්‍යවකාශයට යවලා තියෙන්නේ. නමුත් මේ නූතන විද්‍යාවට පවා කිසිදාක කඩාගෙන යා නොහැකි දැවැන්ත සීමාවක් තිබෙනවා. විද්‍යාවට මේ විශ්වයේ දකින්න පුළුවන් වෙලා තියෙන්නේ ඉතාමත් කුඩා කොටසක් පමණයි. ඔවුන් ඒක හඳුන්වන්නේ The Observable Universe, නිරීක්ෂණය කළ හැකි විශ්වය කියලයි. නූතන භෞතික විද්‍යාව අපට කියනවා මේ අපට පෙනෙන විශ්වය ආලෝක වර්ෂ බිලියන 93ක් පුරා විහිදිලා තියෙනවා කියලා. ආලෝක වර්ෂයක් කියන්නේ මොකද්ද? ආලෝකය ගමන් කරන්නේ තප්පරයකට කිලෝමීටර් 3 ලක්ෂයක අතිශය දැවැන්ත වේගයකින්. ඒ කියන්නේ ඇසිපිය ගහන තප්පරයට ආලෝකය මේ මුළු පෘථිවිය වටේම 7 වතාවක් කැරකිලා ඉවරයි. අන්න ඒ තරම් වේගයෙන් එක දිගට අවුරුද්දක් පුරා ගමන් කළාම යන දුරට තමයි එක ආලෝක වර්ෂයක් කියන්නේ. එහෙමනම් හිතන්න, ආලෝක වර්ෂ බිලියන 93ක් කියන්නේ අපේ සාමාන්‍ය මනුෂ්‍ය මොළයට කවදාවත් හිතාගන්න බැරි අති දැවැන්ත අවකාශයක්. බටහිර විද්‍යාව අදටත් උත්සාහ කරන්නේ මේ භෞතික යන්ත්‍ර සූත්‍ර පාවිච්චි කරලා, රේඩියෝ තරංග පාවිච්චි කරලා වෙනත් විශ්වයකින් වෙනත් ජීවීන්ගෙන් පණිවිඩයක් ලබා ගන්න. නමුත් මෙතනදී තමයි ඇල්බර්ට් අයින්ස්ටයින්ගේ සාපේක්ෂතාවාදය බටහිර විද්‍යාවේ ගමන සම්පූර්ණයෙන්ම නවත්වන්නේ. අයින්ස්ටයින් පෙන්වා දෙනවා මේ භෞතික ලෝකයේ තියෙන කිසිම පදාර්ථයකට, කිසිම යානයකට ආලෝකයේ වේගය ඉක්මවලා යන්න බෑ කියලා. ඒක තමයි මේ විශ්වයේ තියෙන අවසානම වේග සීමාව, cosmic speed limit එක. ඇයි එහෙම වෙන්නේ? අයින්ස්ටයින්ගේ සුප්‍රසිද්ධ E = mc² කියන සමීකරණය අපට කියනවා පදාර්ථයේ ශක්තියයි කියලා කියන්නේ එකම කාසියක දෙපැත්තක් කියලා. කිසියම් අභ්‍යවකාශ යානයක් ආලෝකයේ වේගයට ලං වෙද්දී ඒ යානයේ ස්කන්ධය එන්නම වැඩි වෙනවා. ඒ යානයේ ආලෝකයේ වේගයට ළඟා වෙන්න ඕන නම් එහි ස්කන්ධය අනන්තයක් දක්වා වැඩි වෙන්න ඕන. ඒ අනන්ත වූ ස්කන්ධය තල්ලු කරන්න නම් අනන්ත වූ ශක්තියක් අවශ්‍ය වෙනවා. මේ විශ්වයේ කිසිම තැනක අනන්ත වූ ශක්තියක් නැහැ. අන්න ඒ නිසා තමයි යකඩ වලින් පදාර්ථයෙන් හදපු කිසිම යන්ත්‍රයකට කවදාවත් මේ ආලෝකයේ වේගය කියන සීමාව පැනගෙන යන්න බැරි. අපි මොහොතකට හිතමු අනාගතයේ දවසක අපේ විද්‍යාඥයින් හරියටම ආලෝකයේ වේගයෙන් ගමන් කරන්න පුළුවන් අති දියුණු අභ්‍යවකාශ යානයක්, එහෙම නැත්නම් චන්ද්‍රිකාවක් නිර්මාණය කරා කියලා. තර්කයක් වශයෙන් අපි ඒ යානය මේ විශ්වයේ කෙළවරට වෙනත් විශ්වයක් තියනවාද කියලා හොයන්න යවනවා. විශ්වයේ කෙළවරට යන්න නම් ඒ යානය ආලෝකයේ වේගයෙන් අවුරුදු බිලියන 46ක් එක දිගට ගමන් කළ යුතුයි. අපි හිතමු අර ආලෝක වර්ෂ බිලියන 15ක් ඈතින් තියෙන තැනකට අපේ යානය ගියා කියලා. ගිහින් එතන තියෙන දත්ත ටිකක් එකතු කරගෙන ආයෙත් පෘථිවියට ඒ පණිවිඩය එවනවා. පණිවිඩය එවන්නේත් ආලෝකීය වේගයෙන්මයි. නමුත් මෙතනදී මේ විශ්වයේ තියෙන බිහිසුණුම ඛේදවාචකය සිද්ධ වෙනවා. අපේ සූර්යයාට සහ මේ පෘථිවියට ජීවය පවත්වාගෙන යන්න පුළුවන් තව අවුරුදු බිලියන 5ක් පමණ ආයු කාලයක් විතරයි. නූතන තාරකා විද්‍යාව හරියටම දන්නවා තව අවුරුදු බිලියන 5කින් අපේ සූර්යාගේ තියෙන හයිඩ්‍රජන් ඉන්ධන ඉවර වෙලා එය දැවැන්ත රතු යෝධය ක්‍රෙඩ් ජයන්ට් කෙනෙක් බවට පත් වෙලා පුපුරා ගිහිල්ලා මේ පෘථිවිය මුළුමනින්ම ගිල ගන්න බව. එහෙනම් තර්කානුකූලව හිතන්න. අර ආලෝක වර්ෂ බිලියන 15ක් ඈතින් තියෙන යානයෙන් අපේ පෘථිවියට පණිවිඩයක් එනකොට ඒ පණිවිඩය බාර ගන්න මේ පෘථිවිය ඉතුරු වෙලා නැහැ. පෘථිවිය විතරක් නෙවෙයි මේ මුළු සෞරග්‍රහ මණ්ඩලයම අළු වෙලා අතුරුදහන් වෙලා ගිහින් ඉවරයි. මේකේ පැහැදිලි වෙන සත්‍ය කුමක්ද? ඒ කියන්නේ මිනිස්සු හදන කිසිම භෞතික යන්ත්‍රයකට, කිසිම ටෙලස්කෝප් එකකට කවදාවත් මේ විශ්වයේ කෙළවර දකින්න බෑ. වෙනත් විශ්වයක් ගැන දත්ත පෘථිවියට ගේන්න බෑ. භෞතික පදාර්ථයෙන් හදපු යකඩ වලින් හදපු යන්ත්‍ර මත යැපෙන තාක්කල් නූතන විද්‍යාව මේ කුඩා සෞරග්‍රහ මණ්ඩලය කියන සිරගෙදර ඇතුලේ සදාකාලිකවම හිර වෙලා අවසන්. මොකද යන්ත්‍ර කියන්නේ මේ ත්‍රිමාන භෞතික ලෝකයේ නියමයන්ට යටත් දේවල්. ඒ නියමයන් කඩාගෙන අර ආලෝකයේ වේගය කියන සීමාව පැනගෙන යන්න
භෞතික විද්‍යාවට කිසිම ක්‍රමයක් නැහැ. බටහිර විද්‍යාව අර ආලෝක වර්ෂ බිලියන 93 සීමාවේදී සම්පූර්ණයෙන්ම අන්ධවනවා, ගොළුවනවා. ඉන් එහාට කිසිවක් උන්ට පෙනෙන්නේ නැහැ. නමුත් මීට වසර 2500කට ප්‍රථම භාගතුන් වහන්සේ විසින් කිසිදු දුරදක්නයක් නොමැතිව, කිසිදු ගණිතමය සමීකරණයක් නොමැතිව අර බටහිර විද්‍යාවට කවදාවත් යන්න බැරි වුණ ඒ විශ්වයේ කෙළවරට තමන්ගේ දැක්ම මෙහෙයවුවා. යන්ත්‍ර සූත්‍රවලට අසු නොවන ඒ අති දැවැන්ත සීමාවෙන් එහාට උන්වහන්සේ දැස් විවර කළා. භෞතික විද්‍යාවේ අන්ධකාරය අවසන් වන තැනින් උන්වහන්සේගේ පරම ප්‍රඥාවේ ආලෝකය ආරම්භ වුණා. බටහිර විද්‍යාවට මේ විශ්වය එකක් වුණාට උන්වහන්සේ දුටුවා මේ විශ්වයේ ආලෝකය අවසන් වන තැනින් තවත් විශ්වයක් ආරම්භ වන බව. අපි දැන් කතා කරන්න යන්නේ ඒ අති දැවැන්ත බෞද්ධ විශ්වවේදය සහ ක්වොන්ටම් විද්‍යාවේ කූට ප්‍රාප්තිය ගැන. මීට වසර 2500කට පෙර දිනක් ආනන්ද තෙරුන් භාගතුන් වහන්සේගෙන් අතිශය විද්‍යාත්මක ප්‍රශ්නයක් අසනවා. ස්වාමීනි, මේ විශ්වයේ සීමාව කොතනද? භාගතුන් වහන්සේ එදා දේශනා කළ ඒ පිළිතුරු ඇතුළත් වන්නේ චූලනිකා සූත්‍රයේ. මේ සූත්‍රය කියවද්දී අද ඉන්න නූතන තාරකා විද්‍යාඥයින් පවා ගොළු වෙලා යනවා. මොකද මේ දේශනාව නූතන කොස්මොලොජි විශ්වවේදයට බොහෝ දුරට සමාන නිසා. උන්වහන්සේ දේශනා කරනවා යාවතා චන්දිම සූර්යා පරිහරಂತಿ දිසාබන්ති විරෝචමානා ථාව සහස්සදා ලෝකෝ. එක් ඉරක් එක් හඳක් සහ පොළොවක් තියෙන මෙවැනි ලෝක දහසක් එකතු වුණාම ඒකට කියනවා සහස්සී ලෝක ධාතුව කියලා. a thousand-fold world system එක කියලා. අද තාරකා විද්‍යාවේ මේකට කියන්නේ solar neighborhood කියලා. එහෙම නැත්නම් තරු පොකුරක් කියලා. ඊළඟට උන්වහන්සේ දේශනා කරනවා අර කියපු සහස්සී ලෝක ධාතු දහසක් එකතු වුණාම, ඒ කියන්නේ ලෝක ලක්ෂයක් එකට බැඳුනාම ඒකට කියනවා ද්විසහස්සී ලෝක ධාතුව කියලා. a million-fold world system. මේක හරියට නූතන විද්‍යාවේන මන්දාකිනිය ගැලක්සි එක කියලා අපි කියන්නේ. අපේ ශීරපතය, අපේ මිල්කි වේ එක වගේ. ඉන්පසු භාගතුන් වහන්සේ මේ අනන්ත වූ ගණිතමය සමීකරණය තවත් එහාට ගෙන යනවා. උන්වහන්සේ දේශනා කරනවා ආනන්දය, මේ ද්විසහස්සී ලෝක ධාතු ලක්ෂයක් එකතු වුණාම ඒ අති දැවැන්ත පද්ධතියට කියනවා ත්‍රිසහස්සී මහා සහස්සී ලෝක ධාතුව කියලා. a billion-fold world system. අද විද්‍යාව මේකට කියන්නේ ගැලැක්ටික් සුපර් ක්ලස්ටර් එකක් කියලා. අපේ මන්දාකිණි අයිති වන්නේ ලානියාකයා කියන සුපර් ක්ලස්ටර් එකට. භාගතුන් වහන්සේ මේ ගැන පැහැදිලි කරනකොට යුරෝපයේ මිනිස්සු හිතාගෙන හිටියේ ලෝකය තැටියක් වගේ පැතලී කියලායි කියන එක අපි මතක තියාගන්න ඕන. නමුත් මේ සමස්ත කතාවේ විශාලතම විප්ලවය තියෙන්නේ මෙතන නෙවෙයි. භාගතුන් වහන්සේ දුටුවා මේ දැවැන්ත ත්‍රිසහස්සී මහා සහස්සී ලෝක ධාතුවෙන් පසුව, ඒ කියන්නේ අපේ මේ විශ්වයේ ආලෝකය ගමන් කරන සීමාවෙන් පසුව තියෙන්නේ කුමක්ද කියලා. උන්වහන්සේ ඒ හිස් අවකාශය හැඳින්වුවේ ලෝකාන්තරික නිරය කියලා. ඒක කිසිදු ආලෝකයක් නොගැටෙන අතිශය සීතල, අතිශය ඝන අන්ධකාරයකින් පිරුණු මහා හිඩසක්. හරියට විශ්වයන් දෙකක් අතර තියෙන අගාධයක් වගේ. ඒ මහා අන්ධකාරයේ පසුව තවත් විශ්වයක්, තවත් ලෝක ධාතුවක් ආරම්භ වෙනවා. නූතන විද්‍යාවට මේ සංකල්පය අදටත් අවිරහසක්. සමහර තාරකා විද්‍යාඥයින් විශ්වාස කරනවා මේ ලෝකාන්තරික නිරය කියන්නේ විශ්වයන් දෙකක් වෙන් කරන දැවැන්ත කොස්මික් වෝයිඩ්ස් කියලා. විශ්වීය හිඩැස් විය හැකි කියලා. තවත් සමහරු කියන්නේ මේවා සුපර්මැසිව් බ්ලැක් හෝල්ස් කියලා. ඒ කියන්නේ දැවැන්ත කළු කුහර විය හැකි බව. ආලෝකය පවා ගිල ගන්න බ්ලැක් හෝල්ස් අතර තියෙන්නේ භාගතුන් වහන්සේ දේශනා කළ අතිශය ඝන අන්ධකාරයම තමයි. මේ කළු කුහර හරහා ගිය පසු, එනම් මේ අන්ධකාරයේ අගාධය නෙගොඩුන පසු වයිට් හෝල්ස් හරහා වෙනත් සමාන්තර විශ්වයන් ආරම්භ විය හැකි බවට නූතන ක්වොන්ටම් භෞතික විද්‍යාව අද සැක කරනවා. භාගතුන් වහන්සේ මීට වසර 2500කට කලින් දුටුවේ අන්න ඒ අති සංකීර්ණ විශ්වීය ව්‍යුහය. ඒ කියන්නේ භාගතුන් වහන්සේ කලින්ම දේශනා කළේ නූතන භෞතික විද්‍යාවේ අද සැක කරන සමාන්තර විශ්ව, එහෙම නැත්නම් මල්ටිවර්ස් තියරි එක ගැන. අපේ මේ විශ්වය කියන්නේ අර මහා සාගරයේ පාවෙන බුබුලු ට්‍රිලියන ගණනකින් එක බුබුලක් විතරයි. මේ හැම විශ්වයක් ඇතුළේම අපේ විශ්වයේ තියෙනවා වගේම සතර අපාය, මනුෂ්‍ය ලෝකය, දිව්‍ය ලෝක 6, බ්‍රහ්ම ලෝක, ඒ කියන්නේ තල 31ක අතිශය සංකීර්ණ ජාලයක් ක්‍රියාත්මක වෙනවා. එහෙමනම් අපට මතුවන ඊළඟ අතිශය සංකීර්ණම ප්‍රශ්නය තමයි මනුෂ්‍යයෙක් මේ පෘථිවියේදී මිය යන මොහොතේ ඔහුගේ විඥානය අර ආලෝක වර්ෂ බිලියන ගණනක් ඈත තියෙන
වෙනත් සමාන්තර විශ්වයකට ගමන් කරනවා නම් ඒ ගමන් කරන්නේ කෙසේද? බොහෝ දෙනෙක් හිතාගෙන ඉන්නේ මරණයේදී අපේ ශරීරයෙන් ආත්මයක් හෝ යම්කිසි සියුම් ස්වභාවයක් හරියට කූඩුවෙන් එළියට යන කුරුල්ලෙක් වගේ පියාඹලා ගිහින් අභ්‍යවකාශය හරහා ගමන් කරලා වෙනත් ලෝකයකට යනවයි කියලා. නමුත් අභිධර්මය සහ නූතන ක්වොන්ටම් විද්‍යාව පෙන්වා දෙන්නේ මීට වඩා සම්පූර්ණම වෙනස් ඉතාම භයංකාර යථාර්ථයක්. අභිධර්මයේ මරණය සහ නැවත ඉපදීම හඳුන්වන්නේ චුතිසිත සහ ප්‍රතිසන්දිසිත කියලා. මේ ශරීරයේ අවසන් සිතුවිල්ල බිඳ වැටෙන ඒ තප්පරයේදීම කිසිම කාල පරතරයක් නැතුව ඊළඟ සිත ඊළඟ භවයේ හටගන්නවා. මේක හරියට නූතන භෞතික විද්‍යාවේ කියන ක්වොන්ටම් පැටලීම, ක්වොන්ටම් එන්ටැන්ගල්මන්ට් එක කියන සංකල්පයට සමානයි. එක් තැනක තියෙන ශක්ති අංශුවක් වෙනස් වෙනකොට කිසිම භෞතික සම්බන්ධයක් නැතුව ආලෝක වර්ෂ බිලියන ගණනක් ඈතින් තියෙන අනෙක් අංශුව ක්ෂණිකවම ඒ හා සමානව වෙනස් වෙනවා. මෙතනදී විඥාණය ගමන් කරනවා නෙවෙයි, කර්ම ශක්තිය ක්ෂණිකවම සම්ප්‍රේෂණය වෙනවා පමණයි. එතකොට විශාලතම ප්‍රශ්නයක් අපට එනවා, ඇයි කෙනෙක් මේ පෘථිවියේ ඉපදෙන්නේ නැතුව අර ඈත තියෙන සමාන්තර විශ්වයක ඉපදෙන්නේ? මේක තීරණය කරන්නේ නූතන විද්‍යාවේ කියන සංඛ්‍යාතය ෆ්‍රීකවන්සි එක හෝ අපේ බෞද්ධ දර්ශනයේ තියෙන කර්ම ශක්තියයි. මිය යන මොහොතේ ඔබේ හිත වැඩ කරන ප්‍රබලම කර්මය අභිධර්මයේ හැටියට ගරුක කර්මය හෝ ආසන්න කර්මය. මෙහිදී අතිශය සියුම් කම්පන තරංගයන් නිර්මාණය කරනවා. හිතන්න, කෙනෙක් මිය යන මොහොතේ අතිශය දරුණු කෝපයකින්, තණ්හාවකින් හෝ වෛරයකින් ඉන්නේ කියලා. ඒ සිතුවිල්ලේ තියෙන්නේ ඊටාම පහළ රළු ඕලාරික කම්පන සංඛ්‍යාතයක්. මේ පෘථිවියේ ඒ වෙලාවට ඒ රළු කම්පනය දරා ගන්න පුළුවන්, හඳුනා ගන්න පුළුවන් භෞතික ශරීරයක් හෝ වටපිටාවක් නැත්නම් අර කර්ම ශක්තිය හරියට දැවැන්ත කාන්දමක් වගේ, චුම්බකයක් වගේ මුළු මහත් අභ්‍යවකාශයම පීරලා ඒ සංඛ්‍යාතයට හරියටම ගැලපෙන අර ආලෝක වර්ෂ බිලියන ගණනක් ඈත තියෙන වෙනත් විශ්වයක නිරයක හෝ ප්‍රේත ලෝකයකට ක්ෂණිකවම ලොක් වෙනවා. ඒ කර්ම ශක්තියට දුර කියන එක ප්‍රශ්නයක් නෙවෙයි. මොකද කර්මය වැඩ කරන්නේ භෞතික නියමයන්ට ඔබෙන්. අනිත් පැත්තට අපි මේක බැලුවොත් එහෙම කෙනෙක් මේ පෘථිවියේම ඉපදෙනවා, මේ විශ්වයේම, මේ අපි ඉන්න මානයේම. හැබැයි වෙනත් භෞතික ශරීරයක තමයි ඉපදීම සිද්ධවන්නේ. කෙනෙක් මිනිස්සෙක් වෙලා ඉඳලා ඊළඟ භවයේදී කුරුල්ලෙක්, බල්ලෙක්, ගවයෙක් මොකද වෙනස් සත්වෙක් බවට පත්වන්නේ මේ පොළොවේම ඉපදින්නේ කෙසේද? මෙතනදී තමයි භෞතික විද්‍යාව සහ ජීව විද්‍යාව අභිධර්මයේ සමග පුදුමාකාර විදියට සමානකමක් දක්වන්නේ. අපි මේ දකින DNA සහ මොළය කියන්නේ නිකම් මස්වදල්ලක් නෙවෙයි. ඒක හරියට අර විශ්වයේ සැරිසරන කර්ම ශක්තියින් ඇදලා ගන්න පුළුවන් අතිශය සංකීර්ණ ජෛව විද්‍යාත්මක ඇන්ටනාවක්. මිය යන මිනිසෙකුගේ අවසන් චිත්ත කම්පනය මේ පෘථිවියේම තියෙන වෙනත් මනුෂ්‍ය ගර්භාෂයක හැදෙන කලලයක සංඛ්‍යාතයට ගැලපුණොත් ඔහු නැවතත් මිනිසෙක් වෙලා ඉපදෙනවා. නමුත් මිය යන මොහොතේ ඔහුගේ හිතේ තියෙන ආශාවන්, කම්පනයන්, ඊර්ෂ්‍යාවන් හරියට තිරිසන් සතෙකුගේ සංඛ්‍යාතයකට, ඒ කියන්නේ සතෙකුගේ මොළයේ තරංග වලට ගැලපෙනවා නම් අර අතිසියුම් විඥාන ශක්තිය ගිහින් සම්බන්ධ වෙන්නේ සත්වයෙකුගේ ගර්භාෂයක හැදෙන කලලයකට. අර භෞතික සෛල ඇතුලේ තියෙන DNA මේ කර්ම ශක්තියත් එක්ක ගැට ගැහිලා අර විඥාණයට ජීවත් වෙන්න පුළුවන් අලුත් කූඩුවක්, ඒ කියන්නේ නාම රූප නිර්මාණය කරනවා. ඔබ මේ විශ්වයේ කොතනක ඉපදෙනවාද, මොන වගේ ශරීරයක් අරගෙන ඉපදෙනවාද කියලා තීරණය කරන්නේ දෙවියෙක්, බ්‍රහ්මයෙක්, මහා බ්‍රහ්මයාවත් නෙවෙයි. ඒක හුදෙක් ඔබේම සිතුවිලි වලින් නිර්මාණය කරපු කම්පන තරංගය විශ්වයේ තියෙන කුමන ඇන්ටනාවකට ගැලපෙනවාද කියලා අතිශය නිර්වද්‍ය ක්වොන්ටම් යාන්ත්‍රණයක් පමණයි මෙහිදී සිදුවන්නේ. එතකොට අපි කතා කරේ ආලෝක වර්ෂ බිලියන ගණනක් ඈතින් තියෙන විශ්වයන් සහ මරණින් පස්සේ විඥාණය එතනට ගමන් කරන විදිය ගැන. නමුත් ඊට වඩා අතිශය බියකරු, ඒ වගේම කුතුහලය දනවන යථාර්ථයකට මුහුණ දෙන්න අපට සිද්ධ වෙනවා. ඒ තමයි අර ඈත තියෙන විශ්වයන් වලට යන්න කලින් මේ මොහොතේ ඔබ මේ ඉන්න කාමරය ඇතුළේම ඔබේ ශරීරය වටේම තියෙන, හැබැයි ඔබට කිසිසේත්ම පෙනෙන්නේ නැති අදෘශ්‍යමාන ලෝකය. මේක තේරුම් ගන්න අපි නැවතත් නූතන ක්වොන්ටම් විද්‍යාවේ අතිශය ගැඹුරු මානය වන තන්තු න්‍යාය, ස්ට්‍රිං තියරි එක දෙසට පොඩ්ඩක් හැරෙමු. අපේ සාමාන්‍ය මොළයට දැනෙන්නේ සහ පෙනෙන්නේ දිග, පළල, උස කියන ත්‍රිමාන අවකාශයත් කාලය කියන මානයත් විතරයි. එතකොට 4D ලෝකයක් තමයි අපට පෙනෙන්නේ. නමුත් ස්ට්‍රිං තියරි එක ගණිතමය වශයෙන් ඔප්පු කරලා තියෙනවා මේ විශ්වයේ තවත් මානයන්, ඩයිමෙන්ෂන් 7ක් තියෙනවා කියලා. එතකොට මේ 7යි අර 4යි ඔක්කොම 11ක් තියෙනවා කියලා.
ඔබ විද්‍යාඥයෙක්ගෙන් ඇහුවොත් එනම් මේ අනිත් ඩයිමෙන්ෂන් 7 කොහෙද තියෙන්නේ කියලා ඔවුන් දෙන උත්තරය තමයි ඒවා කොහෙවත් ඈතක තියෙන්නේ නැහැ. ඒවා තියෙන්නේ මේ අපි ඉන්න මානෙමයි අපි ඉන්න අවකාශයමයි. හැබැයි අපේ පංචේන්ද්‍රයට අසු නොවන විදියට අතිශය සූක්ෂමව හැකිලිලා තියෙන්නේ. ඔවට කියනවා folded dimensions කියලා. හැකිලිලා තියෙන නිසා. ඒ වගේම නූතන තාරකා විද්‍යාව කියනවා මේ මුළු විශ්වයේම අපේ ඇහැට පේන්නේ සහ අපේ උපකරණ වලට අහුවන්නේ 105ක් වගේ බැරියානික් මැටර් විතරයි කියලා. අතිශය කුඩා පදාර්ථයක් විතරයි කියලා. ඉතුරු 95ම තියෙන්නේ අඳුරු පදාර්ථය. ඔබ අසා ඇති ඩාර්ක් මැටර් කියලා. සහ අඳුරු ශක්තියින් ඩාර්ක් එනර්ජි විදියට. ඒක අපේ වටේම තියෙනවා. ඒ ගුරුත්වාකර්ෂණය අපිට බලපානවා. හැබැයි ඒවා කිසිම කැමරාවකට අහුවන්නේ නැත. අභිධර්මයේ පැහැදිලි කරන ඕලාරික රූප ග්‍රොස් මැටර් කියන්නේ අර විද්‍යාවේ කියන අපේ ඇහැට පේන 105ක් වන බැරියානික් මැටර් එක. අතිශය කුඩා පදාර්ථය. නමුත් අපේ ඇහැට නොපෙනෙන සුකම රූප සපල් මැටර් කියන්නේ අර 95ක් වන අදෘශ්‍යමාන ඩාර්ක් මැටර් එකට සමාන දෙයක් විය නොහැකිද කියලා ප්‍රශ්නයක් මම ඔබට යොමු කරනවා. අභිධර්මයේ අනුව සුකම රූප වලින් හැදුණු ජීවීන්ට දෙවියන් ප්‍රේතයන් වගේ අපේ වගේ ඝන ශරීර නැහැ. ඔවුන්ගේ ශරීරවල බරක් නැහැ. ඒවා ගුරුත්වාකර්ෂණයට යටත් වෙන්නෙත් නැහැ. අන්න ඒ නිසා තමයි අපේ ලෝකයේ තියෙන භෞතික බිත්ති හරහා ගමන් කරන්න එකම අවකාශයක එකිනෙකා නොගැටී ජීවත් වෙන්න ඔවුන්ට පුළුවන් වෙලා තියෙන්නේ. භාග්‍යවතුන් වහන්සේ මීට අවුරුදු 2500කට පෙර දේශනා කළ සතර අපායේ තියෙන പ്രേත ලෝක, අසුර ලෝක, ඒ වගේම බුම්මාට දේවතාවන් වැනි පහළ තලවල දෙවිවරුන් ඉන්නේ කොහේද? අපි පුංචි කාලේ හිතාගෙන හිටියේ අපායේ තියෙන්නේ පොළව යට. දෙවියෝ ඉන්නේ වලාකුළු වලට උඩින් අහසේ කියලා. නමුත් අභිධර්මයේ එන රූප කාණ්ඩය ගැඹුරින් අධ්‍යයනය කරනකොට අපට පෙනෙනවා මේ අදෘශ්‍යමාන සත්වයන් ඉන්නේ කොහෙවත් ඈතක නෙවෙයි. පිරිසිදු තේරවාදයට අනුව මියගිය කෙනෙකුගේ විඥානය අතරමඟ කොහෙවත් ගන්ධබ්බව දියක රැඳෙන්නේ නැත. ශරීරයේ නැයින් වෙලා ඊළඟ භවය හොයාගෙන යන ගන්ධබ්බ කියන සංකල්පය පිරිසිදු අභිධර්මය ප්‍රතික්ෂේප කරනවා. චුතිසිතෙන් පසුව ඊළඟ භවයේ පිළිසිඳ ගැනීම ඒ කියන්නේ ප්‍රතිසන්දිය ෂණිකවම සිද්ධ වෙනවා. නමුත් ඔවුන් ෂණිකවම ඉපදෙන්නේ ඕපපාතිකව. අර අපි කලින් කතා කරපු අපට නොපෙනෙන සුකම රූප තියෙන්නේ പ്രേත ලෝකයක හෝ බුම්මාට දේවතලයක වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඒ මියගිය ෂණයකම වෙනත් ලෝකයක ඉපදුණු කෙනා ඔවුන්ගේ ඒ අදෘශ්‍යමාන ජීවිතය ගත කරන්නේ ඔබයි මායි හුස්ම ගන්න අපි ඇවිදගෙන යන මේ භෞතික අවකාශයේමයි. same physical space එකේමයි. ඒ කියන්නේ වෙනස්ම සංඛ්‍යාතයකින් වෙනස්ම ෆ්‍රීකවන්සි එකකින් ඉපදුණු ඒ අදෘශ්‍යමාන සත්වයා මේ මොහොතේ ඔබේ ළඟින්ම ඉඳගෙන ඉන්නවා වෙන්න පුළුවන්. එහෙනම් ඇයි අපිට ඔවුන්ව පෙනෙන්නේ නැත්තේ? මෙතනදී තමයි අපි අර කලින් කතා කරපු කම්පන සංඛ්‍යාතය හෙවත් වයිබ්‍රේෂනල් ෆ්‍රීකවන්සි එක නැවතත් කරලියට අපට ගෙනෙන්න සිද්ධ වෙන්නේ. අපේ ඇහැ කියන්නේ ආලෝකයේ තියෙන වර්ණාවලියෙන් ඉලෙක්ට්‍රොමැග්නටික් ස්පෙක්ට්‍රම් එකෙන් අතිශය කුඩා පරාසයක් පමණයි. ඒ කියන්නේ නැනෝමීටර් 400 ඉඳන් නැනෝමීටර් 700 දක්වා තරංග ආයාමයන් විතරයි ග්‍රහණය කර ගැනීමට හැකි. ඊටාම දුර්වල සෙන්සර් එකක් විතරයි තියෙන්නේ අපිට. අර අදෘශ්‍යමාන ලෝකයේ ඉන්න പ്രേතයන්ගේ, ගන්ධබ්බයන්ගේ හෝ බුම්මාට දෙවිවරුන්ගේ ශරීරය හැදිලා තියෙන්නේ මම මේ ගන්ධබ්බයන් කියලා කියන සියුම් ශරීර තියෙන අයට. හොඳද? නැතු මේ ගන්ධබ්බ ස්වභාවයක් ගැන නෙවෙයි. අපි මේ දකින ඝන පදාර්ථයෙන් නෙවෙයි උන්ගේ ශරීරය හැදිලා තියෙන්නේ. අභිධර්මයේ ඒ රූප වලට කියන්නේ සූක්ෂම රූප කියලා. ඒ කියන්නේ ඒවායේ කම්පන වේගය අපේ භෞතික ලෝකයේ වේගයට වඩා සම්පූර්ණයෙන්ම වෙනස්. මේක හරියට එකම රේඩියෝවකින් අපි විවිධාකාර channel අහනවා වගේ වැඩක්. ඔබ දැන් රේඩියෝ එකක 99.9 ෆ්‍රීකවන්සි එක ටියුන් කරලා සින්දුවක් අහනවා කියලා හිතන්නකෝ. ඒ සින්දුව ඇහෙනවා කියලා 101.1 ෆ්‍රීකවන්සි එකෙන් යන ප්‍රවෘත්ති විකාශය මේ කාමරය ඇතුලේ නැහැ කියලා කියන්න පුළුවන්ද? ඒකත් මේ කාමරයේම තියෙනවා. හැබැයි තරංග දෙක එකිනෙකට ගැටෙන්නේ නැතුව එකම අවකාශය බෙදාගෙන ගමන් කරනවා. එතකොට අපේ ඇන්ටනාව ටියුන් කරොත් තමයි අරක මෙතනට පැලි වෙන්නේ. නැත්තම් නැත. ඔබයි මමයි මේ භෞතික ලෝකයේ අපේ ශරීරය සහ පංචේන්ද්‍රය කියන රේඩියෝ ටියුන් කරගෙන ඉන්නේ අර මනුෂ්‍ය සංඛ්‍යාතයට විතරයි. ඒ නිසා අපට අර වෙනත් සංඛ්‍යාත වලින් යන പ്രേත ලෝක, දිව්‍ය ලෝක හා ගන්ධබ්බ ස්වභාවයන් අපට පෙනෙන්නේ නැහැ. බටහිර විද්‍යාව ඩොලර් බිලියන ගණනක් වියදම් කරලා අභ්‍යවකාශයට යවන යන්ත්‍රවලට කවදාවත් මේව පෙනෙන්නේ නැත්තේ ඒකයි. මොකද ඒ යන්ත්‍ර ඔක්කොම හදලා තියෙන්නේ අර මනුෂ්‍ය සංඛ්‍යාතයට ටියුන් කරපු දේවල්. භෞතික පදාර්ථයේ තියෙන්නේ. ඔබට කවදාවත් FM රේඩියෝ එකකින් Wi-Fi සිග්නල් එකක් අල්ලන්න බෑ වගේ
භෞතික යන්ත්‍රවලින් අර සූක්ෂම මානයන් ග්‍රහණය කරන්නට බැහැ. එසේනම් බටහිර විද්‍යාවට බැරි වුණ ඒ මල්ටි ඩයිමෙන්ෂනල් දැවන්ත බහුමානීය විශ්වය නිරීක්ෂණය කරන්න අපට තියෙනවා එකම උපකරණයක්. ඒ මොකද්ද? මේ මොහොතේ ඔබේ හිස්කබල ඇතුලේ තියෙන හැබැයි ඔබ කවදාවත් එහි සම්පූර්ණ හැකියාවන් දසදහසෙන් පංගුවක්වත් පාවිච්චි නොකරපු ඔබේ මනස. අර ඈත අතීතයේ හිටපු රහතන් වහන්සේලා කළේ අර බටහිර විද්‍යාඥයින් වගේ යකඩ වලින් යන්ත්‍ර හදන එක නෙවෙයි. උන්වහන්සේලා කළේ අර නිරීක්ෂකයාගේ උපකරණය, ඒ කියන්නේ තමන්ගේම සිත සමත භාවනාව හරහා අතිශය දියුණු කරන එක. භාවනාව හිත එකඟ කරනවා, සමාධිමත් කරනවා කියන්නේ කිසිම දෙයක් නොහිතා ගල් වෙලා ඉන්න එකක් නෙවෙයි. එහි විද්‍යාත්මක ක්‍රියාවලිය තමයි අපේ සිතේ තියෙන රළු කම්පනය බීටා සහ ගැමා බ්‍රේන් වේව්ස් සම්පූර්ණයෙන්ම සංසුන් කරලා සිතේ කම්පන සංඛ්‍යාතය අතිශයම සියුම් ඇල්ෆා තීටා සහ ඊට වඩා ඔබේ තියෙන තත්ත්වයකට පත් කිරීම. ඒක අභිධර්මය හඳුන්වන්නේ රූපාවචර සහ අරූපාවචර ධානය කියලා. මගේ පිළිබඳ දේශනාවක් තියෙනවා. ගිහිල්ලා අහන්න කවුරු හරි අහලා නැත්නම්. අන්නේ උපරිම තලයට සිතේ තරංග ටියුන් කළාට පස්සේ අර රේඩියෝ එකේ අලුත් channel එකක් ටියුන් වෙනවා වගේ අපේ ඇහැට අහු නොවුන අර අදෘශ්‍යමාන මානයන්, අර වෙනත් ලෝක ධාතුන් හරියට වීදුරුවකින් බලනවා වගේ අතිශය පැහැදිලිව පේන්න පටන් ගන්නවා. සාමාන්‍යයෙන් අපේ මොළය ක්‍රියාත්මක වෙන්නේ බීටා සහ ගැමා කියන අධිසංඛ්‍යාත හයි ෆ්‍රීකවන්සි තරංග වලින්. මේ තරංග වලට ග්‍රහණය කරගන්න පුළුවන් අපේ මේ ත්‍රිමාන භෞතික ලෝකය විතරයි. නමුත් භාවනාව සිත දියුණු කරද්දී මොළයේ තරංග ඇල්ෆා තීටා සහ ඊටත් වඩා ගැඹුරු ඩෙල්ටා කියන අවම සංඛ්‍යාත මට්ටම් වලට පවා පත්වීමට ඉඩ තියෙනවා. මෙතනදී සාමාන්‍ය සිද්ධ වන්නේ මොළයේ නියුරෝන ක්‍රියාකාරීත්වය අඩු වෙන එක නෙමෙයි. සිතේ තියෙන අවධානය එකම තිතකට කේන්ද්‍රගත වෙලා සාමාන්‍ය පංචේන්ද්‍රයන්ගේ සීමාවෙන් එහාට යන එක. ඒක බෞද්ධ දර්ශනය හඳුන්වන්නේ දිබ්බ චක්කු කියලා. භාගතුන් වහන්සේ චූරණිකා සූත්‍රයේදී මේ අති දැවැන්ත විශ්වයන් ගැන දේශනා කළේ කිසිම දුරදක්නයක් බලලා නෙවෙයි. මේ මහා ප්‍රඥාවේ ඇන්ටනාව විශ්වයටම විවෘත කරලා. නමුත් බෞද්ධ දර්ශනයේ තියෙන සැබෑම කූට ප්‍රාප්තිය තියෙන මෙතන නෙවෙයි. ඔබ ඔබේ මනස දියුණු කරලා මේ අනන්ත විශ්වයන් දැක්කත් ඔබ මේ පෘථිවිය අතහැරලා අර ආලෝක වර්ෂ බිලියන ගණනක් ඈතින් තියෙන ලස්සන සමාන්තර විශ්වයක ඉපදුනත් ඒකෙන් ඔබේ ප්‍රශ්නය විසඳෙන්නේ නැහැ කියන එක තේරුම් ගන්න ඕන. මොකද භාගතුන් වහන්සේ දුටුවා මේ මල්ටිවර්ස් එක, මේ අනන්ත ලෝක ධාතුව කොච්චර දැවැන්ත වුණත්, කොච්චර සුන්දර වුණත් මේ හැම විශ්වයකම හැම මානයකම හේතුඵල ධමයට යටත් කවදා හෝ දවසක විනාශ වී යන එන්ට්‍රොපියට යටත් තවත් එක් සිරගෙදරක් පමණක් බව. උන්වහන්සේට අවශ්‍ය වුණේ රේඩියෝ එකේ එක channel එකකින් තවත් channel එකකට මාරු වෙන්න නෙවෙයි. උන්වහන්සේගේ පරම ඉලක්කය වුණේ මේ සමස්ත රේඩියෝවම මේ අති දැවැන්ත සංසාරික මැට්‍රික්ස් එක මුළුමනින්ම පුපුරවා හැරීමට. ඒ සඳහා පාවිච්චි කළ එකම සහ අවසානම ආයුධය තමයි උන්වහන්සේ විදර්ශනාව. එව නැත්නම් සියල්ල අනිත්‍ය දුක්ඛ අනාත්ම ලෙස දකින පරම නිරීක්ෂණය. බටහිර විද්‍යාව අදටත් උත්සාහ කරන්නේ අලුත් යන්ත්‍ර හදලා මේ සිරගෙවල් ඇතුලේ තියෙන දේවල් ගැන තව තව හොයන්න, මේ සිරගෙදර තව තව ලස්සන කරගන්න. නමුත් භාගතුන් වහන්සේ අපට පෙන්වා දුන්නේ මේ අනන්ත වූ සමාන්තර විශ්වයන් නැමැති මහා සීනයෙන් අවදි වෙලා සදහටම නිදහස් වන මාවත. ඔබ උත්සාහ කරන්නේ මේ අති දැවැන්ත සීනය ඇතුලේ තව දුරටත් සංචාරය කරන්නද, නැත්නම් මේ මහා මායාවෙන් සදහටම අවදි වන්නද? තීරණය තියෙන්නේ ඔබේ අතේ. සියලු දෙනාටම තෙරුවන් සරණයි.